ඔබ මේ රෙදි සිටින්නේ හරි දේ හරියටම කියන කතර නිවුස් ප්‍රවෘත්ති නාලිකාව සමගයි මෙන්න දැන් ලැබුණු පුවතක් ප්‍රථම වරට ඉන්දියාවෙන් හඳුනාගත් ඩෙල්ටා කොරෝනා ප්‍රභේදය ලොව වේගවත්ම සහ භයානකම කොරෝනා ප්‍රභේදය බව ලෝක සෞඛ්‍ය සංවිධානය සඳහන් කරනවා එම වෛරස් ප්‍රභේදය සම්ප්‍රේෂණය වීමේ හැකියාව සහ මාරාත්මක බව ඉතා වැඩි නිසා මින් පෙර හඳුනාගෙන තිබූ කොවිඩ් ප්‍රභේදයන්ට වඩා මෙය භයානක බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ අදිසි වැඩසටහන් විධායක අධ්‍යක්ෂ වෛද්‍ය මයික් රයන් මහතා සඳහන් කරනවා. එසේම ආචාර්ය රයන් පැවසුවේ සියලු කොවිඩ් ප්‍රභේදයන් මාරාන්තික නමුත් ඩෙල්ටා ප්‍රභේදය අදි මාරාන්තික බවත් මෙය යාමේ අවදානම ඉතා ඉහළ බවත්ය. මෙවැනි පුවත් දැනගැනීම සඳහා අප YouTube නාලිකාව subscribe කිරීමට අමතක නොකරන්න.